Hello friends, welcome to the back another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ BB Racing. සුපිරිත අනේ මේක අපි බොම්බු ගන්න නෑ මෙතන. ඔව් අර පත්‍රි පල්ලට ගියා. අනේ කෙටි පාරක්ද දන්නේ නෑනේ. මා භූත බලේ නොපෙනී යන බලය තියෙන්නේ අපි ළඟ. තියෙන ඔටේ නොපෙනී යන කොට කොල් වල හැප්පෙනවා ඉතින්. අපි ඉතින් ගැම්මක් සහ යමන් ඔටේ ආරු හැප්පුණා අරගෙන නියම තමයි ඉතින් ස්පීඩ් බෝල් යමන් අඩෝ ස්පීඩ් දාලා පට සැරි ගිය දිහා. ඔඩේ මහන්සි ගියා නේද මේ? ඔටේ අරු කෙටි පාරෙන් දාලා ගිය එක. අනේ පලයන් බයි යන්න. උඹ මොකාද මට? යකා බොයි කියලා දන්නවනේ ඉතින් ආයේ. අපේ කොහොම එන්ජිම ඩ්‍රයිවිං හොඳා නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා යන්න ඩ්‍රයිවිං ගැන. ඉගිල්ලියන් උඹ හැමෝම අඩෝ මං මායාකාරයෙක් කියලා උඹ දන්නවද? අපි මායාකාර මේ උඹ යකා බොයි කියන්නේ බලහන් අපි භූතේ. තොඩ තවත් ලෙවල් අඩෝ දෙවෙනි ගියම් දෙවෙනි ලෙවල් එක යමන් ඉතින් ගැම්මක් තමයි ඉතින් තොර දාගෙන යන්නේ පැටියෝ අපි. ඌවමනාම දෙය අමතක වුණානේ මට බං. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. අපේ චැනල් එක ඉදිරියට මං සුපිරි ගේම් දානවා, ග්‍රැනි ගේම්. හොඳ ඉදිරියට සුපිරි ඒවා දානවා, ග්‍රැනි 1, ග්‍රැනි 2, සැලැන්ඩ්‍රිනා 2, ඊට තව අර මොනවද අර තියෙන්නේ අර මොකද්ද ගේම් එකක් අර දුවන්නේ. ඒකත් දාන්න. ඊට බයික් රේස් ඒවා සුපිරියට දාන්න. අම්මට සෙරි ටයර් එක හදා ගත්තා විතරයි නේ බං මුන්. අහක් ගියම් බං අර පලයන් බං යන්න. උඹලා මොක්කුන්ද මට? අඩේ ඒ වුණාට අරු ගියා කියන්කෝ. අඩ පල බං යන්න අඩ පල පල පල. අපිට ඔය තියෙනවනේ බං ආරක්ෂක පටි. මුන් මොක්කුන්ද අපිට? අනේ අනේ හිතා නැති අපිව පරද්දන්න. හරි ඉතින් අපේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.